48 ಹೆವರದಿ ಓಹು ವಿವಾಹಕ ದೆದರುಪಿಯೆ ವಯಸ ಅವರದು 17ಕ ದಿಯನಿಯಾಕ್ ಸಹ 11 ಹೆವರದಿ ಪ್ರೇಮಿದಾರುವು ಕುಸಿಟಿನ ಮಹುಗೆ 47 ಹೆವರದಿ ಬೆರೆದ ವಯಸಟ ವಡಾ ರೋಮಾತ್ ಇತಾ ಸತುರೇನ್ ಕಾಲ್ಗತವು ಮೆಮ ಪೌಲಟ ಕನಕು ಕಾಹಡನ್ನೇ ಅಹಂಬು ಲೆಸೇನ್ ಏಸಿಯ ಬೆರೆದ ತುಷ್ಣಿಂ ಭೂತ ಕಿರೇಮಟಾತ್ ಸತುಟ ಕಿರೇಮಟಾತ್ ತ್ಯಾಗಿದುನ್ ಜಂಕಮ ಸ್ಮಾರ್ಟ್ ದುರಕಥನೇನ್ ಪೌಲ್ ಜೀವಿತ್ಯಾಕ್ ಅವುಲ್ ಕೊಟ ගත් සැමියකු තුෂ්ටිම්භූත කළ සිදුවීමක්. උඩුදුම්බර පොලිස් වසමේ ගම්මානයක පදිංචි ඔහු කොළඹ ප්‍රදේශයේ පෞද්ගලික ආයතනයක රැකියාව කරනු ලබනවා. ඔහු සාමාන්‍යයෙන් මාසයකට දෙවරක් නිවසට පැමිණ දින දෙක තුනක් නිවසයන් සමග සතුටින් ගත කර පෙරලා කොළඹ බලා පියමන් කිරීම සාමාන්‍ය සිදුවීමක්. සෑම වසරකම දරුවන්ගේ සහ බිරිඳගේ උපන්දින සැමරීම සාමාන්‍ය සිරිතක්. ඒ දිනය නිවස සතුටින් පිරි ඉතිරි යන අතර ඔවුන්ට තෑගි භෝගාදියෙන්ද ඔහු සංග්‍රහ කරනු ලබනවා. ඒක දෙසැම්බර් මාසයේ බිරිඳගේ 44 වෙනි උපන්දිනයේ යෙදී තිබුණා. මෙවර ඇයගේ උපන්දිනයේදා ඇය තෘෂ්ණිම් භූත කිරීම සඳහා සතුටු කරවන්නට සිදු ඔහු වසර අවසානයේ ලැබුණු ප්‍රසාද දීමනාවෙන් රුපියල් 37,000ක පමණ මුදලක් වැය කර ස්මාර්ට් ජංගම දුරකථනයක් මිලදී ගනු ලැබුවා. උපන්දින තෑග්ග ලැබුණු ඇය ඔහු සිතූ පරිදිම තුෂ්ටිම් භූත වූ පමණක් නොව විශාල සතුටක්ද ලැබුවා. ගෙවි ගිය මාස කිහිපේ ඔහුට නිවසට පැමිණීමට නොහැකි වූයේ කොරෝනා වෛරසය හේතුවෙන් පනවා තිබූ ඇඳිරි නීතිය දිස්ත්‍රික් අතර ගමනාගමනයේ තහනම් කිරීමත් නිසාවෙන්. ඇඳිරි නීතිය ලිහිල් වීමත් සමගම ලද නිමේෂයෙන් ඔහු නිවසට පැමිණියේ පෙර පරිදි දරුවන් හා බිරිඳ සමගින් දින කිහිපයක් සතුටින් ගත කර පෙරලා සේවාස්ථානයේ පලා යාමටයි. නිවසට පැමිණි ඔහුට වෙනදාට වඩා බිරිඳගේ වෙනසක් දක්නට ලැබුණත් එය ඔහු ගණනට ගත්තේ නැහැ. දිනක් සවස ඇය වත්ත පහළ පිහිටි ළිඳට දිය නෑමට ගොස් සිටි අතරේ මේසේ මත තිබූ බිරිඳගේ ජංගම දුරකථනය අතටගෙන එය පරීක්ෂා කර බැලුවා. දුටු දර්ශන කිහිපයක් නිසා ඔහු තෘෂ්ණිම් භූතව වුණා. ඇඟ කිලිපොලා ගියා. ගත දහඩියෙන් තෙත් වුණා. එම දසුන් Taman සිහිනෙන්වත් පැතූ දර්ශන නොවුණා. එහි අසභ්‍ය දර්ශන කරනාවක්. අසල පදිංචි 22 වැනි තරුණයෙකු සමග ඇය අනක රැඟුමක සිටින දර්ශනද එහි ඇතුළත් වී තිබුණා. දියනා බිරිඳ නිවසට පැමිණියත් කිසිදු වෙනසක් නොහඟවා ඇගේ ජංගම දුරකථනයේ සියතටගෙන ඉනේ සංගවාගෙන ගමේ කඩමණ්ඩිය දෙසට ගියේ මෙහි යම් තොරතුරක් එහිදී දැන ගැනීමට ලැබෙයි සිතූ විශ්වාසය නිසාවෙන්. කඩේට යන අතරමඟදී හමු වූයේ ඔහුගේ පැරණි තරුණ මිතුරෙක්. මිතුරාගෙන් ඔහුට බිරිඳගේ අනියම්පෙන් පළහිලව්වේ තොරතුරු රාශියක් හෙළිදරව් කර ගැනීමට හැකි වුණා. එම තොරතුරෙන් කියවුනේ අසල නිවසක පදිංචි 22 වැනි තරුණයෙකු සමග කාලයක සිට මේ තහනම් ප්‍රේමයක පහස ලැබමින් සිටින බවත් එය ගමටම රහසක් නොවන බවයි. ලද තොරතුරු සමග නිවසට ගොස් ඔහු දරුවන් දෙදෙනාද නිවසේ සාලයට කැඳවා බිරිඳට පැවසුවේ ගෙවි ගිය මාස දෙකේ කරපු නාඩගම් Taman දන්නා බවත් සාක්ෂි සමග එය තහවුරු වී ඇති බවත් ඒ නිසා ඒ ගැන වචනයක්වත් කතා නොකර Taman මිනිමරුවකු නොකර වහාම Tamanගේ අඩුම කුඩුම ටිකත් රැගෙන විනාඩි 30ක් ඇතුළතල නිවසින් පිටව යන ලෙසයි. සැමියාගේ හැටි දන්නා නිසාත් ඔහුගේ විලාශයෙන් බීතියට පත්වීම නිසාත් Taman රඟපු රංගනේ හෙළිවි ඇති බව දැනි ඇයට වචනයක්වත් කතා නොකර කාමරයට ගොස් ඇඳුම් කීපයක් රැගෙන නිවසින් පිටව ගියේ හැඬු කඳුලින් ඒවන විටත් සිද්ධියෙන් කම්පණයට සහ ලැජ්ජාවට පත්ව හඬමින් සිටි දරු දෙදෙනාගේ මුහුණවත් නොබලමින් බිරිඳ තුෂ්ණිම්භූත කරන්නට ගෙනවිත්තුන් ස්මාර්ට් ජංගම දුරකථනය Taman තුෂ්ණිම්භූත කර ඇති බව ඔහුට තේරුනේ තවදුරටත් ජංගම දුරකථනය පරීක්ෂා කිරීමේදී. බිරිඳගෙන් වෙන්වීමට නීතිය පිහිට පැතීමට ඔහු දැන් සේදානම්ව සිටිනවා. යාළුවනේ, ඔයාලා තවම අපේ channel එක subscribe කරලා නැද්ද? එහෙනම් subscribe button එක ඔබලා subscribe කරන්න. සීනුව සලකුණ ඔබලා දිනපතා අපගේ නව වීඩියෝ බලන්නත් ඔබට අවස්ථාව තියෙනවා.